Aibong all හැමදිනාටම welcome back to my channel. So today I would like to share with you how to make this beautiful dress. ඉතින් රෙදිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලටත් පුළුවන් මේ ලස්සන ගවුම පහසුවෙන් කොහොමද කපා ගන්න කියලා ඉගෙන ගන්න. ඉතින් මේ සඳහාද මම පාවිච්චි කරන්නේ බුරුලක් සහිත බේසික් බ්ලොක් එක. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලගේ බුරුලක් සහිත බේසික් බ්ලොක් එක පාවිච්චි කරලා මේ ලස්සන ගවුම පහසුවෙන් නිර්මාණය කරගන්න. ඉතින් ඔයාලා මුලින්ම තීරණය කරන්න ඕන ඔයාලට අවශ්‍ය කරන ගවුමට අවශ්‍ය උස කීයද කියලා. ඒ අනුව තමයි මේ පතුරම නිර්මාණය කරගන්න ඕනේ. ඉතින් ගොඩාක් දිගට නිර්මාණය කරන්න අවශ්‍ය නැහැ කොලයක් මත. මොකද ඔයාලට බේසික් එක ටිකක් කොට්ට කරගත්තාම රෙද්ද මත තියලා ඉතිරි ටික දික් කරගන්න පුළුවන්. මොකද සම්පූර්ණ ගවුමට ඔයාලා එකපාර කොළ පාවිච්චි කරුවොත් එහෙම වැඩිපුර කොළ ප්‍රමාණයක් යන නිසා ඔයාලට කැමති නම් පුළුවන් ගවුම ටිකක් කොටට නිර්මාණය කරලා බ්ලොක් එක මත ඊට පස්සේ රෙද්ද මත තියලා කපා ගන්නකොට ඒක දික් කරගන්න පුළුවන්. දැන් මම මේ විදිහට වට ඇඳගෙන අංශ ඩාටේ පමණක් මෙතන ඇඳගත්තා. ඔයාලා ඒක දැක්කා. ඉන ඩාටේ මම ලකුණු කරගත්තේ නැහැ. මුලින්ම මම මගේ මූලික කරපළලින් අඟලක් මේ විදිහට වැඩි කරගත්තා. ඉතින් ඔයාලා බලන්න මේ ගවුමට පොඩි කොලර් එකක් ගෙහින් තියෙනවා. ඉතින් අපි කොලර් එකත් කොහොමද හදාගන්නේ කියලා ඉගෙන ගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලට අවශ්‍ය වෙනවා ඔයාලගේ මේ දෙවෙනි කර ගැඹුර ලකුණු කරගන්න. ඉතින් දෙවෙනි කර ගැඹුර සඳහා ඔයාලට මේ මූලික කර ගැඹුරේ සිට අඟල් 4ක් ඕ 4මාරක් ඕ 5ක් වුණත් ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට 4ක් ලකුණු කරගන්න. අතන මගේ සම්පූර්ණ කර ගැඹුර වෙනවා අඟල් 7ක්. ඔයාලට අඟල් 8ක් හෝ 8මාරක් දක්වා වුණත් ලකුණු කරගන්න පුළුවන්. ඒ කියන්නේ උරහිස මුද්‍රේ ඉඳලම ගන්න ඕන. මූලික කර ළඟ ඉඳලා ගන්නව නම් ඔයාලා ගන්න ඕනේ අඟල් 4ක් හෝ අඟල් 5ක් තමයි වැඩිපුරම ගන්න ඕනේ. නැත්නම් ගොඩාක් කර ගැඹුර වැඩි වෙනවනේ. දැන් මේ විදිහට අඟල් 2මාරක් මම ලකුණු කරගන්නවා. උරහිස ඇඳ තැන ඉඳලා අපි අඟලක් වැඩි කරගත්තානේ. කර පළලින් එතෙන් සිට අඟල් 2මාරක් මම පහළට ලකුණු කරගත්තා. එතෙන් සිට තමයි මගේ කර හැඩය මම නිර්මාණය කරගන්නේ. දෙවෙනි කර හැඩය. පළවෙනි කර හැඩය තමයි අපි මුලින් නිර්මාණය කරුවේ. දැන් මෙතන 2මාරක් තියෙනවා. ඔයාලට ඒක අඩු වැඩි කරගන්න පුළුවන් ඔයාලගේ කැමැත්ත පරිදි. ඉතින් මම 2මාරක් තමයි එතන තියාගන්නේ. මිනිමම් 2මාරක් තිබ්බොත් තමයි ලස්සන. ඉතින් මොක්සරේට අනුව තමයි මම මෙතන මේ විදිහට 2මාරක් අරගෙන තියෙන්නේ. දැන් මූලික කර ගැඹුරේ ඉඳලා මම අඟල් 4ක් පහළට දැම්මනේ. දැන් මේ විදිහට මගේ මං කර හැඩය ඇඳගත්තා. දැන් ඔයාලා මෙතනදී කර ගැඹුර ලකුණු කරගත්තට පස්සේ එතෙන් සිට රූල මේ විදිහට තියාගෙන ඔයාලගේ ඉන දක්වා ඇල රේඛාවක් ඇඳගෙන ඉන්න ඕනේ. දැන් අපිට අපේ ගවුමට අවශ්‍ය කරන A-line හැඩයක් ලබා දෙන්න ඕනේ. ඉතින් මේ විදිහට පහළ වාටියේ සිට ඔයාලට පුළුවන් අඟල් 2මාරක් හෝ 3ක් මේ විදිහට ඈත් කරලා එළ රේඛාවක් ඇඳ ගන්න. දැන් ඔයාලට පේනවා ওই ගවුම මොස්තරේට අනුව පහළ ෆ්‍රිල් එකක් ගෙහින් තියෙනවා. ඒ ෆ්‍රිල් එකට අවශ්‍ය කරන උස ඔයාලට ගවුම පහළ වාටේ සිට ලකුණු කරගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලා කර ගැඹුර ලකුණු කරගත්ත තැන ඉඳලා පහළට ඔයාලගේ උසින් යම් කිසි සංඛ්‍යාවක් ලකුණු කරලා මම ගන්න මඟල් 16ක් පහළට ඒකත් ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. ඔයාලගේ කැමැත්ත පරිදි මං ඉදිරිපස කර ගැඹුර ගත්ත තැන ඉඳලා අඟල් 16ක් පහළට ලකුණු කරලා මේ විදිහට තිරස් රේඛාවක් ඇඳගත්තා. ඒ රේඛාවෙන් පහළ තියෙන කොටසට තමයි අපි ෆ්‍රිල් එක දාගන්නේ. එතකොට ඔයාලා ඒ කොටස ඔයාලා මේ ඉර වෙන් කරගත්ත ස්ථානෙට වඩා වැඩිපුර තමයි ගන්න ඕනේ.
උදාහරණයකට ඔයාලගේ පළල එතන තියෙනවා නම් අඟල් 15ක් උදාහරණයකට මම කියන්නේ. එතකොට ඔයාලා ගන්න ඕනේ ෆ්‍රිල් එක හදා ගන්නකොට ඒ වගේ එකමාරක් නැත්තම් දෙගුණයක් උනත් ගත්තට කමන්නේ. එතකොට රැලි වැඩිපුරත් හම්බ වෙනවා. දැන් මේ පහළ මම වාටිය පැත්තෙනුත් අඟල් භාගයක් මේ විදිහට ඉහළට උස්සලා තියෙනවා. දැන් මේ විදිහට මම මේ කොටස තීරු වලට වෙන් කර ගන්නවා. ඉතින් මේ පහළ ෆ්‍රිල් එක දාන කොටස ඔයාලට වෙන් කර ගන්න අත්‍යවශ්‍ය නැහැ. ඒ කොටස ඔයාලට එකපාරම වැඩිපුර රෙදි කොටසක් තියලා ඉදිරියෙන් ඔයාලට මේ ෆ්‍රිල් එකට අවශ්‍ය කරන රෙදි කොටස රෙද්දෙන් කපා ගන්න පුළුවන්. හැබැයි මෙතනදී මේ මම ලකුණු කරන තීරු තියෙනවනේ ඒක නම් අනිවාර්යෙන්ම ඔයාලා වෙනම කපාගෙන රෙද්ද මත තියලා ඈත් කරමින් ඔයාලට රැලි සඳහා අවශ්‍ය කරන ප්‍රමාණය දීලා මේක කපා ගන්න ඕනේ. ඉතින් දැන් මම මේ විදිහට වට කපා ගන්නවා. මේ අවස්ථාවේදී ඔයාලට පුළුවන් ඔයාලා ඇඳුම නිර්මාණය කරන්න පාවිච්චි කරන රෙද්ද මේ විදිහට නැම්මට නම තියාගෙන ඊට පස්සේ මේ ඔයාලා දැන් හදාගත්ත පතුරක තියෙනවනේ මේ කොටස් ටික මේ විදිහට නම් කරගෙන රෙද්ද මත තියලා ඈත් කරමින් කපා ගන්න ඕන. දැන් මේ කොටසින් අපිට දෙකක් අවශ්‍ය වෙනවා පළු දෙකක්. ඒක නැම්මට තියන්න අවශ්‍ය නැහැ. දැන් අපි මේ ෆ්‍රිල් එක සඳහා තියෙන කොටස ඔයාලට වැඩිපුර තියාගෙන කපා ගන්න අවශ්‍ය නැහැ. ඉතින් මම මෙතන මගේ කොලේ තියෙන ප්‍රමාණයට තමයි මම රැලි දාගත්තේ. හැබැයි ඔයාලා මතක තියාගන්න ඕන මේ තැඹිලි පාට අපි අලවන තියෙන කොලේට වඩා වැඩිපුර කොටසක් තමයි අපි ෆ්‍රිල් එක සඳහා පාවිච්චි කරන්න ඕනේ. ඒක අමතක කරන්න එපා. නැත්නම් ඔයාලට අවශ්‍ය කරන රැලි ප්‍රමාණය ෆ්‍රිල් එකට ලබා ගන්න බැරි වෙනවා. දැන් අපි පිටුපස කොටස තමයි නිර්මාණය කරගන්න යන්නේ. ඉතින් මේ විදිහට පිටුපස බ්ලොක් එක මම අරගෙන තියෙනවා බුරුලක් සහිතව අඟල් 3ක් මම මේ විදිහට එළියෙන් දීලා ඒ ලයින් හැඩයක් නිර්මාණය කරගන්නවා. ඉදිරිපසට ගත්ත උසම පිටිපසටත් ගන්න අමතක කරන්න එපා. ඒ වගේම ඉස්සරහට ගත්ත ෆ්‍රිල් එකේ උසම පිටිපසටත් අවශ්‍ය වෙනවා. දැන් ඔයාලා ඉදිරිපසට ඔයාලගේ මූලික කරපළලින් අඟලක් වැඩි කරගත්තනේ. ඒ වගේම පිටුපස්සටත් මේ විදිහට අඟලක් වැඩි කරගන්න ඕනේ. ගැඹුරත් කර ගැඹුරත් අඟලකින් මම වැඩි කරගත්තා. දැන් මම මේ විදිහට වට කපා ගන්නවා. ඉතින් ඔයාලට පේනවා මේ ගවුමට කොලර් එකක් දාලා තියෙනවා. හැබැයි මේ කොලර් එක ඔයාලගේ කරට ලං වෙලා නැහැ. ඒ නිසා තමයි අපි කරපළල
වැඩි කරලා මේ කොලර එක අල්ලගන්නේ. ඒ නිසා ඒ ගැන කල්පනාවෙන් ඔයාලා මේ ගවුම නිර්මාණය කරගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා අපි ඉදිරිපස සහ පිටුපස අවශ්‍ය කරන මේ කොටස් කපාගෙන ඉවරයි. දැන් අපිට අවශ්‍ය වෙන කොලර එක හදාගන්න. ඒ වගේම අත් කොටස හදාගන්නත් අවශ්‍ය වෙනවා. ඉතින් පිටුපසට වැඩි දෙයක් මෙතන කරලා නැහැ. ෆ්‍රිල් එක විතරයි අමතර දීලා තියෙන්නේ. නැවත ඔයාලා අමුතුවෙන් ස්ලෑෂ් කරලා ඈඩ් කරලා මේ අපේ පිටුපස්සේ පළවෙනි කොටස, ඒ කියන්නේ ඉහළ කොටස හදාගන්න අවශ්‍ය නැහැ. ඒක ඒ ලයින් හැඩයටම අරගෙන පහළට විතරක් ෆ්‍රිල් එක දුන්නාම ඇති. දැන් අපි කොලර එක නිර්මාණය කරගන්නයි යන්නේ. ඉතින් මුලින්ම ඔයාලා කරන්න ඕන මේ විදිහට පිටුපස කර මන ගන්න ඕන. ඉස්සරහත් කර පැන ගන්න ඕන. ඉතින් මෙතනදී මම බ්ලොක් එක හදලා තියෙන්නේ ගවුමට අදාළව බ්ලොක් එක හදලා තියෙන්නේ සෙන්ටිමීටර් වලින් උනාට මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඉන්චස් වලින් ලොකුවට ටිකක්. එතකොට පැහැදිලි. දැන් මතකයිනේ අපි ඉදිරිපසයි පිටුපසයි එක පැත්තක තමයි මැනගත්තේ අපේ කොලර එක සඳහා. පිටුපස්සේ එක පළුවක අපිට ආව අඟල් 5ක්. ඉදිරිපස්ස පළුව අපිට ආව අඟල් 2කමාරක්. ඉතින් මේ විදිහට අපි මුලින්ම එක පළුවක් තමයි නිර්මාණය කරන්නේ අපේ කොලර එකට. ඉතින් මේ 5යි 2කමාරයි අඟල් 7කමාරක්. මම මේ කොලර එක මෙතන නිර්මාණය කරන්නේ අඟල් වලින්. ඔයාලට පොඩි පරිමාණයක සෙන්ටිමීටරකින් කෙරුවොත් මේක චූටි වැඩි නිසා තමයි මම ඉන්චස් වලින් කරන්නේ. මේ ඉදිරිපසින් ඔයාලා ලකුණු කරගන්න ඕන අපේ පිටුපස කොලර එකේ පළල. ඊට පස්සේ මේ දෙවෙනියට මම ලකුණු කිරුවේ ඉදිරිපස්ස. එතකොට පිටිපස්ස අපිට ආවේ අඟල් 5නේ. එතකොට මම ඉස්සෙල්ලාම අඟල් 5 ලකුණු කරගත්තා. දැන් මේ විදිහට සිරස් රේඛාවත් දෙපැත්තටම ඇද ගන්න. ඉස්සෙල්ලාම තිරස් රේඛාවක් ඇදගත්තා අපේ කොලර එකට අවශ්‍ය කරන දිග. ඊට පස්සේ මම මේ විදිහට රේඛා දෙකක් ඇඳගෙන මගේ ඉදිරිපස ලකුණු කරගත්ත බිම්ම ළඟින් අඟල් 1කමාරක් ඉහළට උස්සලා මේ විදිහට හැඩ කරගත්තා. දැන් අපි සාමාන්‍යයෙන් ස්ටෑන්ඩඩ් කොලර එකක පළල ගන්න 1 සිට 1කමාරක්. ඉතින් ඔයාලට 1 සිට 1කමාරක් මේ විදිහට වටේම ලකුණු කරන් එන්න වෙනවා. ඉතින් මෙතනදී ඔයාලා අංශක 90ට තමයි ඉස්සල්ලාම මේක රූල තියලා ඇඳ ගන්න ඕනේ. ඒක මම අවසානයේ ඔයාලට පෙන්නන්න. මේ අඟල් 1 හෝ 1කමාර වටේම ඔයාලා තියලා ඇඳ ගන්න ඕනේ. මෙතනින් තමයි ඔයාලා අංශක 90ට මේ ඉර හරියට කෙලින් ඇඳ ගන්න ඕනේ. ඔයාලා මේ ලයින් එකේ ඉඳලා බැලුවොත් එහෙම හරියටම අඟලක් තියෙනවා. අඟලක් එහාට තමයි මම මේ සිරස් රේඛාව ඇඳගෙන තියෙන්නේ. දැන් අමාරු නෑ, හරිම ලේසි. මේ විදිහට එක පළුවක් තමයි මුලින් මම නිර්මාණය කරන්නේ. ඊට පස්සේ අපි තව අඟල් භාගයක් මෙන්න මෙතනින් කපලා ඉවත් කරන්න ඕනේ. අඟල් භාගයක්. දැන් අපි මේ අවස්ථාවේ ඔයාලට පුළුවන් පියුසින් කොලර් පේපර් ස්ටිප් තියෙන්නේ. ඒ වගේ ඔයාලා කොලර් නිර්මාණය කරනකොට පාවිච්චි කරන මීඩියම් හරි හෙවි හරි පේපර් ස්ටිප් අරගෙන මේ විදිහට නැම්මට තියාගෙන ඔයාලා හදාගත්ත පතුරුම තියාගන්න ඕනේ. ඊට පස්සේ හොඳින් බලන්න අඟල් භාගයක් මෙන්න මෙතනින් ඔයාලා මේ විදිහට හැඩ කරලා ඇඳ ගන්න ඕන. නැවත අඟල් භාගයක් ඉහළට දීලා මේ විදිහට ඇඳ ගන්න ඕනේ. ඉතින් අමාරු නැහැ, කල්පනාවෙන් කරගන්න. හරිම ලේසි. මේක මහගන්න විදිහ මගේ channel එකේ මම දාලා තියෙනවා. ඔයාලා ඒක බලන්න.
දැන් ඔයාලට පේනවා අපි මේක කපාගෙන තියෙනවා. ඉතින් මේක පේපර් ස්ට්‍රිප් වලින් තමයි කපා ගන්න මේ තියෙන්නේ. පිටිපස්ස දෙපැත්තට තියෙන්නේ ඉදිරිපස. ඉතින් මේ වගේ කොලර් එකක් අපිට හදා ගන්න පුළුවන්. ඉතින් මුලින්ම මේ විදිහට පේපර් ස්ට්‍රිප් වලින් හදලා ඊට පස්සේ අපි මේක රෙද්ද මත තියලා හදා ගන්න ඕනේ. රෙදි කොටස් දෙකක් ඔයාලා ගන්න ඕනේ. ඒ කියන්නේ නැම්මට රෙදි කොටස් දෙක අරගෙන ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාලා කපාගත්ත මේ කොළ ස්ට්‍රිප් එක කෙලින් තියාගන්න. ඉතින් මගේ කොළ ටිකක් ඉඩමදි. මම මේ විදිහට ඇදෙට තියාගන්න. ඔයාලා කර්ණාකාර විදිහට තියාගත්තත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ විදිහට උඩින් මහගෙන එන්න ඕන. මහගෙන ඇවිල්ලා අඟල් කාලක් ඉහළින් මෙහෙම වාසි තියලා ඊට පස්සේ කට් මාක් දාලා හරව ගන්න ඕනේ. ඔයාලා පහළ කොටස අඟල් භාගයක් තියාගන්න ඕන. ඒ පහළ කොටස තමයි ඇඳුමට අල්ලගන්නේ. ඉතින් මේ විදිහට ඔයාලා අඟල් කාලා ඉහළටත් දෙපැත්තටත් තියාගන්න ඕනේ. ඉහළට අඟල් කාලයි පහළට අඟල් භාගයයි. දෙපැත්තටත් අඟල් කාලා තියාගන්න ඕනේ. ඒ වගේ මේවා කට් මාක් දාගන්න ඕන මහගත්තට පස්සේ. ඉතින් මම මේ විදිහට ස්ටේපර් ගැහුවට මට මේක නැවත හරවන්න බෑ හේතුව කොලේ නිසා ඉරෙනවා. ඉතින් ඒ නිසා ඔයාලා අනිවාර්යයෙන්ම මම මේ මහගන්න කොලර් එකක් අල්ලගන්න විදිහ ඔයාලට වීඩියෝ එකකින් දාලා තියෙනවා මීට කලින්. ඒ වීඩියෝ එක බලන්න මේ ඔයාලා මීට කලින් දැකලා නැත්නම් එතකොට ඔයාලට පුළුවන් මේ කොලර් එක ලේසියෙන්ම මේ ඇඳුමට අල්ලගන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න. මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම් මේ වීඩියෝ එක. දැන් අපිට අවශ්‍ය වෙනවා අපේ මේ බෝරිච්චි අත නිර්මාණය කරගන්න හැටි. ඉතින් මම ඔයාලට කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා බෝරිච්චියත් දෙකක් කොහොමද පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා විද්‍යානුකූල විදිහට. ඉතින් අද මම ඔයාලට පොඩි ෂෝට් කට් එකක් තමයි කියලා දෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලා මුලින්ම ඔයාලගේ පතුරුමට අදාළව බේසික් බ්ලොක් එක හදාගත්තට පස්සේ අඟල් දෙකක් හෝ අඟල් තුනක් ඉහළින් තියාගන්න. ඊට පස්සේ නැවතත් අඟල් දෙකක් හෝ තුනක් ඔයාලගේ රැලි සඳහා මේ විදිහට තියාගෙන හදාගත්ත බේසික් බ්ලොක් එක මෙන්න මේ විදිහට තියාගෙන ඔයාලා වට ඇඳ ගන්න ඕන. අවශ්‍ය කරන අත සඳහා දිගත් මේ විදිහට මාක් කරගන්න ඔයාලට කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මේ විදිහට අත වට ඇඳ ගන්න. ඉතින් මම මුලින්ම ඇඳගත්තේ පිටිපස නිසා මට නැවත මේ අත කපා ගත්තට පස්සේ ඉදිරිපසින් නැවත අඟල් කාලක් හැඩ කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් මේ විදිහට වට කපා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් ඉහළට ටෙන්ෂන් එක වැඩි කරගෙන ඔයාලට අවශ්‍ය කරන රැලි ප්‍රමාණය තියාගෙන මේ අත අල්ල ගන්න පුළුවන්. ඒ වගේම මම මෙතනදී අඟල් කාලක් කපලා ඉවත් කෙරුවා ඉදිරිපස සඳහා. ඊට පස්සේ ඔයාලට පුළුවන් පහළ වාටියත් මහලා පහළ වාටයේ සිට ඉහළට අඟල් එකක් හෝ එකහමාරක් තියලා බේබි ඉලාස්ටික් එකක් හෝ අඟල් කාලක් හෝ අඟල් භාගයක පල්ල ඉලාස්ටික් එකක් දාගන්න. ඉතින් මම හිතනවා ඔයාලා යම් දැනුමක් මේ වීඩියෝ එකේ තින් ලබා ගන්න ඇති කියලා. ඉතින් ඔයාලා හැම දිනාටම බොහොම ස්තුතියි. ඒ වගේම මට ඉක්මන් සුවය පැතුවා ඔයාලා හැම දිනාටමත් බොහොම ස්තුතියි. බොහොම පිං. ඉතින් හැමෝම නැවතත් ඔයාලා හැම දිනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. Thank you so much for watching this video. See you with another valuable video. Till then, take care. Bye bye.